ඔන්න ඉතින් මම අද ඔයාලට මැහුම් පාඩමක් අරගෙන ආවා. අද අපි ඉගෙන ගනිමු නේවි කොලර් එක සහිත බ්ලවුස් එකක් මහගන්න විදිහ. මේ තියෙන්නේ ඒ බ්ලවුස් එකට ගත්ත මිමේ. අපිට ඕනේ පපුව වටේ 33යි, ඉන වටේ 26යි, බ්ලවුස් එකේ දිග 25යි. බ්ලවුස් එකේ දිග ගත්ත තැන වට ප්‍රමාණය 33යි, උරහිස 14යි, කර ගැඹුර 6මාරයි, උරහිසේ ඉඳලා පපුව මැද්දට 8මාරයි, උරහිසේ ඉඳලා ඉන කැඩෙන තැනට 14යි, අත්කට අතරමින්ම 11යි, අත දිග 14යි, අත වට 11යි, අත දිග අවසාන අත වට 10යි. මේ තියෙන්නේ අපිට මේ බ්ලවුස් එකට ඕන කරන මිමි ටික. දැන් අපි මේ රෙද්දට ඒ ගත්ත මිමි ටික මේ ලකුණු කරගන්නයි හදන්නේ. බ්ලවුස් එකේ හැඩය ඇඳ ගන්නයි හදන්නේ. මුලින්ම පිටිපැස්සේ පළුව මහගන්නේ මේ කපන්නේ. මේ තියෙන රෙද්ද දෙකට නමලා තියෙන්නේ. දෙකට නමපු රෙද්දේ මේ මෙතන මූට්ටුව වෙන් වෙලා නැති පැත්තට පිටිපැස්සේ පළුව මුලින්ම ඇඳ ගන්නවා. බ්ලවුස් එකේ මුළු උස අපි ගත්තේ 25යි. මේ විදියට 25 ලකුණු කරලා බ්ලවුස් එකේ උරහිස පැත්ත ලකුණු කරන ඉර ඇඳ ගන්නවා. දැන් අපි මේ ලකුණු කරගන්නේ උරහිසේ ඉඳලා ඉනට ගත්ත උස ප්‍රමාණය 14යි. උරහිසේ ඉඳලා පපුව මැද්දට 8මාරයි. උරහිස දැන් ලකුණු කරගන්න ඕනේ 14 දෙකට බෙදලා 7යි. කර පළල අපිට 2මාරයි. කොලර් එකක් මහනකොට කර පළල 2මාර තමයි. ඒක සම්මත මිම්ම. කරේ ගැඹුර අඟල් භාගයකට ලකුණු කරලා මේ විදියට කර ඇඳ ගන්නවා. අපි උරහිස මෙතෙන්ට 14 ලකුණු මේ 14 දෙකට බෙදලා 7 ලකුණු කරානේ. එතනින් පල්ලෙහාට අඟලක් ලකුණු කරලා මෙහෙම උරහිස් හැඩේ ඇඳ ගන්නවා. අත්කට ඇඳ ගද්දී අඟල් 6 උරහිසේ ඉඳලා අඟල් 6ක් පල්ලෙහාට ලකුණු කරගෙන අත්කට අතරමින්ම 11 දෙකට බෙදලා 5මාර ලකුණු කරගන්නවා. ඊට පස්සේ මේ විදියට අත්කටේ ඉර මේ විදියට ඇඳ ගන්නවා. පපුව වටේ 33යි. 33 මේ හතරට බෙදලා ලකුණු කරගන්න ඕනේ. 33 හතරට බෙදුවම 16මාරයි. 16මාර දෙක දෙන 8යි කාලයි. 8යි කාල මේ විදියට ලකුණු කරගන්නවා. මේ ඉන 26යි. හතරට බෙදන්න ඕනේ. 13මාර 6යි 3 කාලයි. අපිට ඩාට් එකක් යනවා. ඩාට් එකට අඟලක් ලකුණු කරගෙන මේ විදියට ඇඟේ හැඩේ ඇඳ ගන්නවා. අපි මේ බ්ලවුස් එක ඉවර වෙන යට තැනට යට වට ප්‍රමාණය ගත්තා. එතන වට ප්‍රමාණය 33යි. ඒකත් දෙකට බෙදලා මේ හතරට බෙදලා ලකුණු කරගන්නවා. 8යි කාලා හොය විදිහට ලකුණු කරගෙන මේ විදියට ඇඟේ හැඩේ ඇඳගෙන දැන් අත්කටේ ඉතුරු ටික මේ විදියට ලකුණු කරගන්න ඕනේ. පිටිපැස්සේ අත්කට ඉස්සරහා අත්කට ලකුණු කරගත්ත තැන ඉඳලා අඟලක් පිටට ලකුණු කරලා අපි මේ විදියට පිටිපැස්සේ අත්කටේ හැඩේ ඇඳ ගන්නවා. අපි බ්ලවුස් එකට වෙනම පිටිපැස්සේ අත්කට අතරමින්ම මැනගත්තේ නැහැ. ඒක අපිට පුළුවන් ඉස්සරහා අත්කට ලකුණු කරගත්තේ තැන ඉඳලා අඟලක් එළියට පන්නලා මේ විදියට වැඩිපුර ටිකක්
එළියට පන්නලා ඇඳ ගන්නවා. මේ තියෙන අපි දැන් ලකුණු කර මේ ඇඳගත්ත පිටිපැස්ස පළුව ඩාට් පරතරය 3යි. 3යි කියන්නේ ඩාට් පරතරය 6යි. ඒක දෙකට බෙදුවම 3. මේ විදිහට ලකුණු කරලා ඉනේ ඉඳලා අඟල් 6ක් ලකුණු කරලා තමයි ඩාට් එක මහ ගන්න ඕනේ පල්ලෙහාට. අපි අඟලක මේ ඩාට් එකට අඟලක් තිබ්බා. ඒක දෙපැත්තට භාගේ මේ විදිහට භාගේ ලකුණු කරලා ඩාට් එක ඇඳ ගන්නවා. ඉනේ ඉඳලා අඟල් 6ක් පල්ලෙහාට තමයි ඩාට් එක ඉවර කරන්නේ. දැන් පිටිපැස්සේ පළුව අපි ඇඳගෙන ඉවරයි. දැන් පිටිපැස්සේ පළුව කපන්න ඕනේ. සයිඩ් එකට මැවුම් වාසි අඟලක් තියලා මේ විදිහට කපා ගන්න ඕනේ. අත් කටට අඟල් භාගයයි උරහිසටත් මැවුම් වාසි අඟල් භාගයයි කරට කාලක් තියලා මැවුම් වාසි බ්ලවුස් එක මේ තියෙන්නේ අපි පිටිපැස්සේ පළුව. දැන් අපි ඩාට් එක මේ විදිහට චුට්ටක් උස්සලා ඩාට් එකත් අනිත් පැත්තට ලකුණු කර ගන්නවා. මේ ඩොට් ටික යා කරලා ඩාට් හැඩේ ওই විදිහට ඇඳ ගන්න ඕනේ. දැන් අපි මේකට තමයි මේ කොලර් එක ලකුණු කරලා ඉදිරිපස කපා ගන්නේ. අපි කර ගැඹුර ගත්තනේ 6මාරක්. කර ගැඹුර 6මාර ලකුණු කර ගන්නවා. ඒක V හැඩයට මේ විදිහට තනීරකින් මෙන්න මේ විදිහට V හැඩයට ඉරකින් ලකුණු කර ගන්නවා. ලකුණු කරගෙන මේ අත්කට අතරට අර උරහිසේ ඉඳලා 6 මේ ලකුණු කරගත්ත තැන තියෙනවනේ. එතන ඉඳලා අපි අඟල් එකමාරක් පල්ලෙහාට කොලර් හැඩේ මේම ලකුණු කර ගන්නවා. ලකුණු කරගෙන මෙතන මේ කරේ පළල අපි ගත්තේ 2මාරයිනේ. මේ කර ළඟ ඉඳලා ආයි 2මාර මෙහෙට ලකුණු කරගෙන මේ කොලර් එකේ හැඩේ මෙන්න මේ විදිහට ලකුණු කර ගන්නවා. දැන් අපි මේ කොලර් එක ඉස්සරහ පළුවට ලකුණු කර මේ ඇඳ ගන්න ඕනේ. ඒක දැන් පෙන්නන්න. ඉස්සරහ පළුවේ මේ බටන් එන හින්දා මේ විදිහට පළු දෙක වෙන් වෙන පැත්තට මේ තියලා අපිට මේ කොලර් එකේ මෙතන පළල මේ ගත්ත පළල 5 මාරක් තියෙනවා. එතකොට අපිට මෙතන ඉඩ තියන්න වෙනවා 6ක් විතර ඉඩ තියන්න ඕනේ කොලර් එකට. ඉඩ තියලා ඒ තීරුව මේ විදිහට වෙන් කර ගන්නවා. අපි ඒ ඉරට තමයි පිටිපැස්සේ පළුව තියා ගන්න ඕනේ. මේ විදිහට තියාගෙන දැන් කරන්න ඕනේ මේ මෙතන අපි පිටිපැස්සේ පළුවේ කර පළල අපි 2මාරනේ. ඒ 2මාර මේ උරහිසේ ඉඳලා මෙහෙම උඩට ලකුණු කර ගන්නවා. ඉරි පේනවා ඇති. මේ විදිහට ලකුණු කරේ මේ පළල මේ කොලර් එකේ පළල අපිට 3ක් ඕනේ. අඟල් 3ක් පළලට මෙතන ඉඳලා ඊට පස්සේ ඒ 2මාරක් ලකුණු කරගෙන කොලර් එකේ පිටිපැස්සට එන කොලර් එකේ හැඩේ මේ විදිහට ඇඳ ගන්නවා. මේ කෑල්ල තමයි අපිට මෙතනට අල්ලන්න ඕනේ. මේ කොටස තමයි මෙතනට ඇල්ලෙන්නේ. දැන් අපි මේක ඉස්සරහා පළුවට මේ ඇඳ ගන්න කපා ගන්න විදිය මම පෙන්නන්න.
මේ ඇඳගත් එක රෙද් දැන් මෙතන ඉඩ තියෙනවනේ මේක මෙහෙම කෙලින් අතට නෙමෙයි මෙහෙම ත්‍රිකෝණෙට ඇතුල් පැත්තට උහුම නමා ගන්න ඕනේ. තේරෙන්නේ නැති මේ විදියට ඇතුල් පැත්තට ওই විදියට නමා ගන්නවා. මේ පිටිපැස්සේ පළුව මේ විදියට තියාගෙන අර ඉදිරිපස්ස පළුව අර වැඩි තීරුව අපි වෙන් කරගත්ත එක ඇතුළට නමා ගන්න ඕනේ. දැන් අපි වීල් එක අරගෙන මේ කොටස අර තීරුවට ලකුණු කරගන්න ඕනේ. ඒකට කාබන් කොලයක් අරගෙන කාබන් කොලේ මේ විදියට යටින් තියලා මම ඔයාලට ආයි හොඳට දිග ඇරලා පෙන්නන්නම්. මේ කොලර් එක මෙතන ඉර වෙනස් කරගන්න නැතුව එහෙට මෙහෙට කරගන්න නැතුව මේ විදියට ඇකිලෙන්නේ නැතුව රෙද්ද පොඩ්ඩක් හදා ගන්න ඕනේ. හරිනේ. දැන් අපි වීල් එක එකෙන් මේ කොලර් එක මේ විදියට ඇඳගත් එක උඩ ওই විදියට ලකුණු කරගන්නවා. මෙතනත් මේ විදියට හැම ඉර ලකුණු කරගන්නවා. හරි. දැන් අපි කොලර් එක ලකුණු කරගත්තා. දැන් අපි බලමු කොහොමද ලකුණු වෙලා තියෙන්නේ කියලා. එතකොට ඔයාලට දකින්න හම්බ වෙන්නේ මෙන්න මේ විදිහට. බලන්නකෝ. හරිනේ. මේ තියෙන්නේ අපි ඇඳගත්ත කොලර් එක. දැන් මේ පිටිපස්සේ පළුව අයින් කරන්නේ නැහැ. ඔහොම තියාගෙන මේ හැඩේ කපා ගන්නවා. මම පෙන්නන්නම්. සයිඩ් එක මේ දිගට කපා ගන්න ඕනේ. සයිඩ් එකට අඟලයි අත්කටට අඟල් භාගයයි. මෙන්න මෙතනදී කපනකොට මේ ලකුණු කරගත්ත කාබන් එකේ ලකුණු කරගත්ත එක කොලර් එක තියෙනවනේ එතන ඉඳලා අඟල් භාගයක් තියලා මේ විදියට කපන්න ඕනේ. මෙතනට අඟලක් මැහුම් වාසිය තියා ගන්න ඕනේ. අපිට වහගෙන යනකොට කොලර් එක සමහරක් වෙලාවට මේ මදි වුණොත් ගන්න මැහුම් වාසිය තිබුණොත් අපිට ටිකක් ලොකු කරගන්න එහෙම පුළුවන්. ඉස්සරහ දැන් මේ ලකුණු කරගත්ත අපිට දැන් මේකට එන්නේ බටන් තමයි දාන්නේ. ඒ නිසා දැන් මේ ඉරෙන් එළියට අඟල් භාගයක් තියලා කපා ගන්නවා. දැන් අපි පිටිපස්සේ පළුව අත්කට අපි වැඩිපුර තියෙනවනේ මේ තියෙන්නේ ඉස්සරහ ලකුණු කර. ඒකත් අපි දැන් ඉස්සරහ පළුවට ලකුණු කර ගන්න ඕනේ. අපිට ඕන ඒක මේ කාබන් එකට තියලා මේ වීල් එකෙන් ওই විදියට ඇඳලා ලකුණු කර ගන්නත් පුළුවන්. මම නිකන් ලකුණු කරලා ඒ ඩොට් වලට මේ විදියට හැඩේ ඇඳගෙන ඔයාලට ලේසියට කරගන්න පුළුවන් විදිහයි කියලා දෙන්නේ. දැන් ඉස්සරහ පළුවේ අත්කට හරි. පිටිපස්සේ පළුවේ අත්කට ටික වැඩිපුර තියෙනවා. ඉස්සරහ පළුවේ අත්කට ඉස්සරහ ගත්ත බිම්මට තියෙනවා. මේ තියෙන්නේ දැන් අපි හදාගත්ත කොලර් එක. බ්ලවුස් එකේ ඉස්සරහ පළුවයි කොලර් එකයි. මට ඩාට් ටික කියන්න අමතක වුණා. මේ එකම ඩාට් ටිකත් ලකුණු කරගන්න ඕනේ. ඒකත් අපි වීල් එකෙන් මේ විදිහට තනීරක් ඇඳගෙන පපුව උඩ ටිකයි ඉන කැඩෙන තැනයි ඩාට් එක ඉවර වෙන තැනයි ලකුණක් දාලා ඒ ටිකත් අපි ওই විදිහට ඩොට් ටිකකින් ලකුණු කරලා මහගෙන යනකොට මැද්දේ ඇඟල් භාගේ අල්ලගෙන ඩාට් එක මහ ගන්න ඕනේ. මේ කොලර් එක දැන් කපලා ඉවර වුණාම මෙතනින් පොඩි උරහිස ඉවර වෙන තැනින් මේම හරහට කැපුමක් දාන්න ඕනේ.
දැන් අපි බ්ලවුස් එක කපලා ඉවරයි. කොලර් එකත් කපා ගත්තා, බ්ලවුස් එකත් කපා ගත්තා. දැන් තියෙන්නේ කොලර් එකට ෆේෂින් එක කපන විදිය. මේ වගේ කෑල්ලක් තව ඇතුළටත් ඕන කරනවා. අපි මේ ඉතුරු රෙද්දෙන් කොලර් එක කපා ගමු. කොලර් එකේ මේ ඇතුලේ කෑලි ටික මුළු උස ගන්න මදි වෙයි. හරි මේ විදියට මෙතනට තියලා කපා ගමු. දැන් අපිට මේක මේ කොලර් එකේ මේ ෆේෂන් එක කපනකොට මේ උරහිස මේ ළඟට වෙනකම්ම ගත්තොත් හොඳයි. එතකොට ලස්සන්ට මේ හොඳට ඇදිලා හිටිනවා. මෙතන භාගයක් නැතුව මේ උරහිස ඉවර වෙන තැනටම කියන්නේ මේ සම්පූර්ණ පළුවට ගත්තා නම් හරි. දැන් අපි කොලර් එකත් කපා ගමු. මේ කොලර් එකට ෆේෂන් එක කපා ගමු. මේ විදිහට දිගටම මැවුම් වාසි තියලා මේ ඉස්සරහ පළුවට අඟල් භාගයක් මැවුම් වාසි තියා ගන්න ඕනේ. මේ තියෙන අපි දැන් කපාගත්ත ෆේෂන් එක. එතකොට අපිට මේ වගේ එකක් තමයි හම්බ වෙන්නේ. මම ඒක වෙනම පෙන්නන්නම්. මේ වගේ එකක් හම්බ වෙන්නේ. මෙතන අපිට ඕන විදියට මේ ටික හදා ගන්නවා. ඇතුළට යන ටිකනේ. ওই විදියට හදාගෙන ඒ ඇතුලේ කපාගත්ත එක බ්ලවුස් එකේ උස ඉවර වෙන තැනටම කපා ගන්නවා. දැන් තියෙන්නේ මේ ටික අපි මහ ගන්න විදිය බලමු. මම මේකට දිගාටක් ගත්තේ රෙදි තියෙන විදිහට තමයි අත දාන්න වෙන්නේ. පොඩි එක්කෙනෙක්ට හින්දා පොඩි අතක් දාගන්න පුළුවන්. අපි මේකෙන් අත කපා ගමු පොඩි අතක්. ඉතුරු වෙච්ච කෑල්ලේ මේ අත කපන විදිය මම පෙන්නන්නම්. අපි දිග අතක්කට මිම්ම ගත්තට රෙදි මදිනේ. ඒ හින්දා අපි පොඩි අතක් අත වට පහමාරයි. මෙතන මේ අත දිග ලකුණු කරලා මේ සම්මත මිම්ම ලකුණු කරනවා 3මාරයි. ඊට පස්සේ අත වට මිම්ම ලකුණු කරලා මේ විදිහට අත්කට හැඩේ අතේ හුරුවට ඇඳ ගන්න. මැවුම් වාසි ඇඳගෙන මේ පොඩි අතක් කපලා මේ තියෙන්නේ අපි කපාගත්ත අත. දැන් අපි මහන විදිය තමයි පෙන්වන්න හදන්නේ.